අයිබෝන් කල් පිළිගන්නවාලා හැමෝම ඒකෙත YouTube channel එකට අපේ Python වීඩියෝ සීරීස් එකේ 22 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි ඔයාලා මේ විදිහට එකතු වෙලා ඉන්නේ. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා Python programming language එක ඇතුලේ වර්ණයක් එහෙම නැත්නම් තෝරා ගැනීමක් කරන්නේ කොහොමද if සහ else දෙකම භාවිතා කරලා. මීට කලින් වීඩියෝ එකකදී අපි කතා කරලා තියෙනවා කොහොමද මේ වර්ණය එහෙම නැත්නම් තෝරා ගැනීම if එක විතරක් භාවිතා කරලා කරන්නේ කියලා. අපි කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් බලන්න. එතෙන්දී ඔයාලට තේරෙනවා ඇති එතෙන්දී අපිට උනේ යම්කිසි කොන්දේසියක් අරගෙන ඒ කොන්දේසිය සත්‍ය නම් මොන හරි දෙයක් කරා. කොන්දේසිය අසත්‍ය නම් මොකද උනේ කියන එක ඒ වීඩියෝ එකේදී කතා කරන්නේ. අද තමයි අපි ඒක කතා කරන්න යන්නේ. මේ හැමදේම අපි හිමීට කතා කරගමු පැහැදිලිව. අපේ channel එකත් එක්ක subscribe කරලා එකතු වෙලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. හරි. අපි මුලින්ම පොඩි ගැලීම් සටහනක් අරගෙන මේ ගැලීම් සටහන පැහැදිලි කරගෙනම වැඩේ කරගෙන යන්න. එතකොට බොහොම පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් වේවි. මුලින්ම අපි මෙතන පාවිච්චි කරලා තියෙනවා පොඩි ගැලීම් සටහනක් ඔයාලට පේනවා ඇති මාක් කියලා වේරියබල් එකක් පාවිච්චි කරලා තියෙනවා. මෙතෙන්දී ඇත්තටම අපි අදහස් කරලා තියෙන්නේ මේ යම්කිසි විශේෂ ලකුණක් තමයි මේ මාක් කියලා වේරියබල් එකට දෙන්නේ. දැන් එතකොට මෙතන මාක් 60යි කියලා දාලා තියෙනවා. ඒ කියන්නේ මොකක් හරි විශේෂ ලකුණක් 60යි කියලා තියෙනවා. හරි ඊට පස්සේ පොඩි සංසන්දනයක් එහෙම නැත්නම් පොඩි තර්ක කිරීමක් කරලා තියෙනවා මෙන්න මෙතන. අපෙන් අහලා තියෙනවා මාක් කියන කෙනා දැන් මෙතන උඩ මාක් කියන කෙනාගේ අගයක් දීලා තියෙන්නේ. මාක් කියන කෙනා විශාලයි හෝ සමානයි 35ට වඩා. ඒ කියන්නේ මේ මාක් කියන කෙනා 35ට සමානද එහෙම නැත්නම් 35ට වඩා විශාලද කියලා අහලා තියෙනවා. ඔව් නම්. ඒ කියන්නේ 35ට සමානයි නම් හරි 35ට වඩා විශාලයි නම් හරි. yes නම් ඔයාලට පේනදී pass කියන එක output වෙන්න කියලා තියෙනවා. එහෙම නැත්නම් no නම් 35ට වඩා විශාල නැත්නම් එහෙම නැත්නම් 35ට සමාන නැත්නම් ඒ කියන්නේ no පැත්තට ගියොත් fail කියන එක අවුට්පුට් වෙන දාලා තියෙනවා. එතකොට ඔයාලට තේරෙන්නේ නැති මේ අපි දන්න සාමාන්‍ය දේ තමයි මෙතන තියෙන්නේ. මොකද්ද? යම්කිසි ලකුණක් තියෙනවා. ඒ ලකුණ 60ට වඩා විශාලයි නම් sorry 35ට වඩා විශාලයි නම් අපි දන්නවා ඒකට පාස් කියලා දෙන්නේ 35 හරි එහෙම නැත්නම් 35ට වඩා විශාලයි නම් හරි අපි ඒකට පාස් කියලා කියනවා. එහෙම නැත්නම් 35ට වඩා අඩු වෙනා ෆේල් කියලා කියනවා. සාමාන්‍යයෙන් අපි සාමාන්‍ය විෂයක ලකුණු පාස්ද ෆේල්ද බලන සිස්ටම් එකම තමයි මෙතන අපි මේ තියලා තියෙන්නේ. ඔයාලා විශේෂයෙන්ම ගන්න ඕන දේ තමයි මෙතන මෙන්න මෙතන තියෙන කොන්දේසිය එහෙම නැත්නම් කන්ඩිෂන් එක සත්‍ය නම් yes නම් වෙන්න දෙයක් තියෙනවා මෙතන. ඒ වගේම කොන්දේසිය අසත්‍ය නම් no නම් වෙන්න තව දෙයක්ත් තියෙනවා. ඉතින් ඔන්න ඕක තමයි අපි මේ if else ආකෘතිය ඇතුලේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි මේක Python ඇතුලේ කරන්නේ කොහොමද කියලා කතා කරමු. එතෙන්දී ගිය වීඩියෝ එකෙනුත් අපි කතා කරා මෙන්න මේ syntax එක. මෙතෙන්දිත් ඒ වගේම තමයි if එක පාවිච්චි කරනවා. simple I simple if කියන if එක පාවිච්චි කරනවා. ඊට පස්සේ වරහන් ඇතුලේ කොන්දේසිය දෙන්න ඕන. මේ කොන්දේසිය සත්‍ය නම් කොන්දේසිය true නම් මේ කොන්දේසිය හරි නම් සිද්ධ වෙන්න ඕන දේ මෙන්න මෙතන පොඩි අනුඡේදනයක් කරලා අපි කලින් සතියේ කතා කරා මේ අනුඡේදනය කියන එක පොඩ්ඩක් ඇතුළට කරලා අපි දෙන්න ඕන කෝඩ් එක මෙන්න මේ කොන්දේසිය සත්‍ය නම් වෙන්න ඕන දේවල් ටික. කොන්දේසිය සත්‍ය නම් වෙන්න ඕන දේවල් ටික පොඩ්ඩක් ඇතුළට කරලා දෙන්න ඕන. කොන්දේසිය අසත්‍ය නම් මේක විශේෂම දේ තමයි මෙන්න මේ else part එක. මෙතන තියෙන මෙන්න මේ කොන්දේසිය අසත්‍ය නම් මේ else එක යටතේ තියෙන දේවල් ටික තමයි වැඩ කරන්නේ. කොන්දේසිය අසත්‍ය නම් else එක යටතේ තියෙන දේවල් ටික තමයි වැඩ කරන්නේ. එතකොට ඔයාලට තේරෙන්නේ නැති කොන්දේසියක් තියෙනවා මෙතන. කොන්දේසිය සත්‍ය නම් if එක ඇතුලේ තියෙන යටතේ තියෙන දේවල් ටික වැඩ කරනවා. කොන්දේසිය අසත්‍ය නම් else එක ඇතුලේ තියෙන දේවල් ටික වැඩ කරනවා. ඕක තමයි ප්‍රධානම දේ. මෙන්න මේ syntax එකේ වෙන අපි දැන් මේක practically කරලා බලමු. හරි. simple program එකක් මම mark කියලා variable එකක් හදනවා. මෙතන මම ලකුණක් දෙනවා 60යි කියන ලකුණක් වගේ අපි දෙමු. ඊට පස්සේ අපිට තියෙන හරිම සරලයි කලින් වගේම if කියන syntax එක තමයි පාවිච්චි කරන්නේ. if කියන syntax එක ඇතුලේ වරහණක් දාලා අපි වරහණ ඇතුලේ තමයි අපේ කොන්දේසිය දෙන්නේ. මම කොන්දේසියෙන් අහනවා මාක් කියන කෙනා විශාලද එහෙම නැත්නම් සමානද 35ට. ඕකනේ වැඩි 35ට වඩා විශාලයි නම් හරි සමානයි නම් හරි මොකද එයා එහෙනම් පාස් වෙන්න ඕන. එතකොට අපි කරන්නේ මෙතන අනිවාර්යයෙන්ම semicolon එක දාන්න. semicolon එක දාලා enter කරද්දී ඉබේ මෙයා අනුඡේදනය කරලා ඇතුළට ගල පොඩ්ඩක් if කියන අර level එකට වඩා පොඩ්ඩක් ඇතුළට වෙන්න එයා හදලා දෙනවා. හරි. ඊට පස්සේ මාක් කියන කෙනා 35ට වඩා විශාලයි නම් හෝ 35ට සමානයි නම් අපි දන්නවා පාස්. එහෙනම් අපි print කරමු පාස් කියන එක. පාස් කියන එක print කරනවා. හරිද? ඊට පස්සේ වැදගත්ම දේ මෙතන තියෙන මේ කොන්දේසිය අසත්‍ය නම්
මේ කොන්දේසිය අසත්‍ය නම් ක්‍රියාත්මක වෙන්න ඕන එක අපි else යට දෙනවා. හරි. ඊට පස්සේ අපි කරන්නේ ආයේ ඊළඟ පාර්ට් එක අනිවාර්යයෙන්ම මෙන්න මේ if යටතේම if කෙලින්ම තමයි අපි මේ ටයිප් කරන්න ඕන. මම if කෙලින්ම else කියන එක ටයිප් කරනවා. ඔයාට එකපාරම මේ if කෙලින් මේක ආවේ නැත්නම් ඒ කියන්නේ if එකට කෙලින්ම කර්සර් එක ඉන්නේ නැත්නම් ඔයාලට පුළුවන් backspace එකක් දාලා කර්සර් එක ආයේ if එක යටට ගන්න. හරි. else එක දාලා else එක ඉස්සරහට අනිවාර්යයෙන්ම සෙමිකෝලන් එකක් ඕන. ඊට පස්සේ එන්ටර් කරලා අපිට පුළුවන් print කරන්න fail කියන එක. print කරන්න fail. හරි. දැන් ඔයාලට තේරෙනවා සරලවම මාක් කියන කෙනා 60යි. ඊට පස්සේ මෙතන අහලා තියෙනවා මාක් කියන කෙනා 35ට වඩා විශාලයි නම් හෝ 35ට සමානයි නම් මෙන්න මේ if එක යටතේ තියෙන දේ කරන්න. ඒ කියන්නේ මෙතන මාක් කියන කෙනා 60 නිසා මෙතන කොන්දේසිය දැන් 35ට වඩා විශාලද සමානයිද කියලානේ අහලා තියෙන්නේ. ඔව් 35ට වඩා විශාලයි සමානයි. ඒ නිසා ඒක සත්‍ය වෙනවා. කොන්දේසිය සත්‍ය වෙනවා. කොන්දේසිය සත්‍ය නම් මේ if එක යටතේ තියෙන මෙන්න මේක වැඩ කරන්න ඕන. කොන්දේසිය වැරදිලා අසත්‍ය වුණොත් අපි අසත්‍ය කරලා බලමු. කොන්දේසිය අසත්‍ය වුණොත් මෙන්න මේ else එක යටතේ තියෙන එක වැඩ කරන්න ඕන. අපි බලමු මේක වැඩ කරනවාද කියලා මේක රන් කරලා. හරි ඔයාලට පේන ඇති පාස් කියන එක අවුට්පුට් වෙනවා. ඉතින් ඔයාලට තේරෙනවා බොහොම සරලවම ඔයාලට තේරෙනවා පාස් කියන එක තමයි අවුට්පුට් වෙන්න ඕන. මොකද මෙතන තියෙන්නේ 60 මාක් කියන එක 60යි. ඉතින් 60 35ට වඩා විශාලයි. ඒ නිසා මෙතන if එක ඇතුලේ තියෙන එක වැඩ කරනවා. හරි. අපි දැන් මේ 60 කියන අගය පොඩ්ඩක් වෙනස් කරලා බලමු අපි. මම 60 කියන එක වෙනස් කරනවා 20 කියලා. එතකොට දැන් ඔන්න රන් කරන්න කලින් අපි පොඩ්ඩක් තර්ක කරමු. 20 තමයි තියෙන වැලියු එක. අපි දන්නවා මෙතෙන්දි දැන් කොන්දේසිය අසත්‍ය වෙනවා. 20 කියන එක විශාලද සමානද 35ට කියලා අහලා තියෙන්නේ. මේ කොන්දේසිය දැන් අසත්‍ය වෙන්නයි යන්නේ. මොකද 20 කියන එක විශාලත් නැහැ සමානත් නැහැ 35ට. එතකොට දැන් කොන්දේසිය අසත්‍ය වෙන්නයි යන්නේ. කොන්දේසිය අසත්‍යයි නම් අපිට පුළුවන් අපි දන්නවා කොන්දේසිය අසත්‍ය වුණු වෙලාවෙ මේ else එක ඇතුළට තමයි යන්නේ. හරිද? කොන්දේසිය අසත්‍ය වුණාම මෙතන තියෙන කොන්දේසිය අසත්‍ය නම් else එක ඇතුළට යන්නේ. සත්‍ය නම් if එක ඇතුළට ගියා අපි කලින් දැක්කා. දැන් මේ වෙලාවේ අසත්‍යයි. අසත්‍ය නම් else එක ඇතුළට ගිහලා දෙහිනම් දැන් fail කියන එක output වෙන්න ඕන. අපි බලමු මේක රන් කරලා fail කියන එක output කරගන්න පුළුවන්ද කියලා output වෙනවද කියලා. හරි ඔයාලට පේන ඇති fail කියන එක output වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ program එක ඔයාලා try කරලා එක එක අගයන් දාලා මෙතෙන්ට බලන්න වැඩ කරනවද නැද්ද කියලා. මම මෙතන 35 කියන එක දුන්නොත් මේකත් විශේෂ අවස්ථාවක්. මොකද 35 කියන එක දැන් මෙතන කොන්දේසිය අනුව බැලුවොත් 35 විශාලයිද සමානයිද 35 කියන එක තමයි මෙතනින් බැලෙන්නේ. 35 විශාලයිද සමානයිද 35 කියන එක මෙතනින් බැලෙන්නේ. 35 35ට වඩා විශාල නැහැ. නමුත් සමාන ලක්ෂණ තියෙනවනේ. 35 35ට සමානයි. 35 35ට සමාන නිසා අපිට මේක සත්‍ය විදියට ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන if එක ඇතුළට if එක ඇතුලේ තියෙන කෝඩ් එක රන් වෙලා pass කියන අවස්ථාව output වෙන්න ඕන. අපි ඒකත් try කරලා බලමු දැන්. මම අගේ 35 කරා. දැන් මම මේක try කරලා බලනවා. අන්න පාස් කියන වැලියු එක අවුට්පුට් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට තේරෙන ඇති සරලවම කොහොමද මේක වැඩ කරන්නේ කියලා. හරි. ඉතින් අද අපි සරලවම කතා කරේ කොහොමද if සහ else දෙකම පාවිච්චි කරලා වර්ණයක් එහෙම නැත්නම් තෝරාගැනීමක් කරන්න කියලා. මේකට තව උදාහරණ අපි ඉදිරි වීඩියෝ වලදී තව බලමු. උදාහරණ වලින් ඔයාලට තව මේක පැහැදිලි වෙවි. ඉතින් වීඩියෝ එක ගැන මොකද හිතන්නේ සහ වීඩියෝ එකේ ප්‍රශ්න ගැටලු තියෙනවා අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. අපේ channel එක subscribe කරන්න, social media වලින් අපිව follow කරන්න. ඉස්සරහ වීඩියෝ එකකින් හමු වෙමු. මම ආයුෂ් චානුක ඊකේද YouTube channel එක වෙනුවෙන්.